හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඉතින් අද අරගෙන ආවේ අලුත් වීඩියෝ එකක් එක්කෙනෙක් මගෙන් අහලා තිබ්බා කොහොමද ඔයා ලෝගෝ එකට ඇනිමේෂන් එකක් දැම්මේ කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති මගේ ලෝගෝ එකේ ලයිට් ස්විප් ඇනිමේෂන් එකක් යනවා. ඒක දැම්මේ කොහොමද කියලා එක්කෙනෙක් අහලා තිබ්බා. මම අද කියලා දෙන්න හදන්නේ කොහොමද මේ ඇනිමේෂන් එක කරන්නේ කියලා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි මේකට ඔයගලන්ට ඕනේ වෙනවා Adobe After Effects software එක. ඔයගොල්ලෝ ගාව ඒ software එක මං හිතන්නේ ඇති. මුලින්ම අපි composition එකක් හදාගෙන ඉමු අලුතෙන්. මෙතනදී ඔයගලන්ට ඕනේ විදිහට හදාගන්න පුළුවන්. මම නම් custom දාලා 1080p තමයි ඉතින් ගොඩක් අය පාවිච්චි කරන්නේ. ඉතින් 1080p දාලා frame එක මම නම් ඔයගොල්ලොන්ගේ ලෝගෝ එක ඔයගොල්ලෝ කැමති විදිහට ෆ්‍රේම් එකක් දාගන්න 30 fps හෝ 60 fps මම 60 fps තමයි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. රෙසලූෂන්ස් එකත් ෆුල් දාන්න රෙසලූෂන් එක නම් ඩියුරේෂන් එක හදාගන්න තප්පර 4කට. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක බ්ලැක් තියලා ඕකේ දෙන්න. හරි. ඊට පස්සේ මෙතනදී ඔයගොල්ලන්ට ට්‍රාන්ස්පරන්ස් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් එක. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝන්ට කැමති විදිහට තියාගන්න පුළුවන්. මම මේ ට්‍රාන්ස්පරන්ට්ලි එක්ස්පෝර්ට් කරන හැටි එකත් කියලා දෙන්නම්. මුලින්ම අපි ඉම්පෝර්ට් කරගමු අපේ ලෝගෝ එක. මෙතනදී ඉම්පෝර්ට් කරන්නේ ඔයගොල්ලන්ගේ මවුස් එකේ රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඉම්පෝර්ට් ගිහිල්ලා ෆයිල් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ලෝගෝ එක එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ගේ මොකක් හරි පින්තූරය හරි මොකක් හරි ඔයගලන්ට ලයිට් ස්විප් ඇනිමේෂන් එක දාන්න ඕනේ ඉමේජ් එක ඉම්පෝර්ට් කරගෙන ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න ටයිම්ලයින් එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඔයගලන්ගේ ඉෆෙක්ට් ඇන්ඩ් ප්‍රීසෙට්ස් ටැබ් එකට. ඊට පස්සේ එතනින් ටයිප් කරන CC ලයිට් ස්විප් කියලා. ඊට පස්සේ එතන තියෙන මෙන්න මේ ඉෆෙක්ට් එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න ඔයගලන්ගේ ඉමේජ් එකට. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතනින් ලයිට් ස්විප් එකක් තියෙනවා. අපි දැන් ඒක හදාගමු. ඊට පස්සේ මම ප්‍රීවිව් කියන ටැබ් එක එක්ස්පෑන්ඩ් කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙහෙම තමයි ඉතින් දාන්න තියෙන ඇනිමේෂන් එක. දැන් අපි වෙනස් කරගන්න ඕනේ අපේ විදියට. ඔයගලන්ට කැමති කලර් එකක් මේකෙන් දාගන්න පුළුවන්. මගේ ලෝගෝ එකේ කලර් එක ගෝල්ඩ් නිසා මම ලා කහ පාටක් වගේ දානවා ලෝගෝ මේ ලයිට් ස්විප් එකට. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ ස්මූත් දාගන්න කැමති නම් මම කලර් එක තව පොඩ්ඩක් අඩු කරන්නම්. තව ලෝගෝ එක පැහැදිලිව පේන්න. ඊට පස්සේ මෙතනින් විත් එක ඔයගලන්ට අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. විත් එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේම ස්වීට් ඉන්ටෙන්සිටි එක ඔයගලන්ට මෙතනින් වැඩි කරගන්න අඩු කරගන්න ඕන විදිහකට පුළුවන්. ඒ වගේම ඒජ් ඉන්ටෙන්සිටි එකත් ඒ වගේම තමා. ඒජ් thickness එකත් ඒ වගේම තමා. මන්නම් 10ක් වගේ තියා ගන්නවා. ඊට පස්සේ විත් එක නම් මම තව චුට්ටක් වැඩි කරගන්නවා. හරි. දැන් අපි යන් ඇනිමේෂන් එකට. මුලින්ම සෙන්ට් එක මෙන්න මේ හරියම වගේ තියාගෙන අපි යන් ඇනිමේෂන් එකට මෙතනින් මං කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගන්නම්. ඊට පස්සේ මම යන්නම් තප්පර 3කට වගේ යන්නම්. ඊට පස්සේ අපි ඇනිමේෂන් එක කරමු බලන්න. හරි. දැන් අපි බලමු ඔයගලන්ට පේනවා ඇති දැන් ඒක ලස්සන්ට වෙලා තියෙනවා ලයිට් ස්විප් ඇනිමේෂන් එක. ඉතින් ඔයගලන්ටත් මේ වගේ එකක් හදාගන්න පුළුවන් ලේසියෙන්ම මම දැන් කියලා දීපු විදිහට.
ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් කරද්දී ඔයගලන්ට මෙහෙම ට්‍රාන්ස්පරන්ස් කරගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක. එහෙමත් නැත්නම් බ්ලැක් කලර් එකෙන්ම තියාගන්නත් පුළුවන්. ඊට පස්සේ එක්ස්පෝර්ට් කරද්දී ෆයිල් එක්ස්පෝර්ට් add to render queue කියන එක ක්ලික් කරලා මෙතනින් ඔයගලන්ට ඕනේ ලොකේෂන් එක තෝරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කියන දැන් තියලා නම දාගන්න ඇනිමේෂන් ලෝගෝ කියලා. ඊට පස්සේ සේව් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයගොල්ලෝ ට්‍රාන්ස්පරන්සි බෑග්ග්‍රවුන්ඩ් එක එක්ස්පෝර්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතනින් ඔයගලන්ට ඕනේ ෆෝමැට් එකක් තෝරගන්න. මම AVI තෝරගන්නම්. ඊට පස්සේ මෙතන RGB plus alpha දාගන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ best settings වල best දෙන්න. ඒ වගේම resolution full දෙන්න. වෙන මුකුත් නම් ඉතින් වෙන මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ okay දීලා render කරන්න තමයි තියෙන්නේ. අපි බලමු render වෙනකන් ඉන්න තමයි දැන් තියෙන්නේ. එහෙනම් රෙන්ඩර් කරගෙනත් ඉවර. ඉතින් අද වීඩියෝ එක එනම් මෙතනින් මං එන්ඩ් කරනවා. ඒ වගේම ඔයගලන්ට තව මොන හරි දැනගන්න ප්‍රශ්න මොනවා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පහලින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ එන bell icon එක click කරගෙන යන්න. එහෙනම් මං අද වීඩියෝ එක එන්ඩ් කරනවා. හැමෝටම සුබ ගමන්.